කකුලි දැන් නියත තියෙනවා වගේ පියත තියෙන බය ඒක නෙමෙයි පින්වතුනි දැන් ඔයා නමන හොත්වල ඇතරලා පනහන්ට සූදානම් වෙයල්ලා අද පුරා අතක පොයේ දිනේ වාසියක් පාසපවත් වෙන හොත් පින්කම් මාලාලි ආරම්භක ධර්ම දේශනේ මාදේ පස තවත් දෙක්ෂන් මහන්සේල හත් නමක් ඉන්නවා. එක අවුද දන්නවද? කුයිපත්ති සෝමානන්ද හුළුවත්ති තයිපාලනන්ද වැසකිලී ගන්ද සාර වජබිලරාමේ තල්ලුටිස් බඩමැද්දී පූරියානන්ද උඩුවැන්දී දන්ත සාර ඉතින් පින්වතු අද ඇතරක පෝය පින්වතුනි අද පෝය අද බාන හිට පෝය නෑ පින්වතුනි හිට බානක් නෑ පින්වතුනි ධර්මස්වනේ කළාට කමක් නෑ පින්වතුනි කාචල් දා ගන්ටිපා කාචල් දැම්මුත් කාචල්කාරීන්ට වැඩක් දෙන්න අපි අයියලා හතර නමක් වැඩම්මල ඉන්නවා කොහෙන් පින්වතුනි අයියලා ගෙනාවේ කේසිල්වත්ති පාන්සලෙ කන්දනකදී විතරයි පිහිය කකුලි එකින් දෙකින් බැරි වුණොත් බස්සලා පින්වතුනි කොළපුක්ක කඩාගෙන යන්ත පිහිය කකුලි කැතයි ගඳයි පින්වතුනි මේ අයියා අරසි බන කරා බන පේමන් බන නමුත් පින්වතුනි හර්කවත්ත ගතයුතක් හරයක් තිබෙනවා අනේකයි පින්වතුනි වැදගත්කම් කියන්නේ පින්වතුනි අපි ආගමික වශයෙන් දන් දෙන්න ඕනේ අපි ආගමික නායකයෝ කියලා තියෙන පින්වතුනි දන් දෙන්න කියලා දෙන්න දෙන්න තමයි ලැබෙන්නේ පින්වතුනි දෙන්න දෙන්න තමයි අපිට ලැබෙන්නේ බලමු අපි උදාහරණයක් අරගෙන ඉතිහාසය. පියුතු මහල ඇති චිංචි මානවිකාව. චිංචි මානවිකාව දුන්නා. හැමෝටම දුන්න චිංචි මානවිකාව. සිටු කුමරුවන්ට, රජදරුවන්ට, මානවකයන්ට හැමෝටම දුන්නා. චිංචි මානවිකාවට මොනවද ලැබුණේ? ළමයි. ළමයි විතරද පින්වතුනි පුක පුරා දීන්කිරි ලැබුණා ඒක නිසා තමයි පින්වතුනි අපේ ආගමික නායකයෝ කිව්වේ දෙන්න පුරුදු වෙන්න කියලා දුන්දේ සුවඳයි කෑදේ ගඳයි ඒ වගේම පාලි පාඨයකුත් තියෙනවනේ පින්වතුනි ඒක පුක්කන් දනන් නැති දසදහස් පුක්කන් ලබ්බති හොඳ වලිගිස්සේ පින්වතුනි නිශ්ශබ්දවෙන්ට පින්වතුනි දැන් නිශ්ශබ්දයි නේද ඒක පුක්කන් දනන් නැති දසදහස් පුක්කන් ලබ්බති ඒක පුකක් දන් දුන්නම දසදහසක් ගොඩාක් පුකවල තමාගේ ශරීරයෙන් හෝ විනියම් ක්‍රමයකින් හෝ දෙන්න පුරුදු වෙන්න ඒක නෙමෙයි පින්වතුනි දානය ගැන කතා කරනකොට මට මතක් වුණා මම පුංචි කාලේ මම සාමනීර කාලේ තැඹිලි ගෙඩියක් වගේ ලස්සන කුළු පැටියෙක් වෙලා හිටපු කාලේ වෙච්ච දෙයක්
නායක හාමුදුරුවෝයි මමයි දානකට වැදිය පිළිමත. දාන ගෙදරට අපේ ඉතිරි දවසුන් වල ඉන්න ස්වාමීන් වහන්සේලාට ලාස්සන තරුණ කැටි සුදාන් බෙදනවා අගේ පැත්තට පස්සාරෝල. ඒගොල්ලු මෑනිල දන් පෙතන් කුටට කුටි ගවුන් ඇඳගෙන පින්වතුන්. ඒ බෙදන ගම නායකුන් නාසි එක කැටිසියගේ මොනු අද දැකලා මාගෙන් කානත කළ ඇහුව පින්වතුනි පොඩිනම දැක්කද? මමත් දැක්ක පින්වතුනි එක. මම කිව්වා දැක්කලකු හාමුදුරුවනේ කියලා. ලොකු හාමුදුරුව මට කියනවා පොඩි තැන පුකළඟ නෙමෙයි නම් මම ඒකත් වළඳනවා කියලා. ඔන්න බලන්න දානේ තියෙන ආනිසංසය. අද සමාජයේ අද බජාරකේ හොඳින් ජීවත් වෙන්න බෑ පින්වතුනි. ධර්මෙන් ජීවත් වෙන්නත් බෑ පින්වතුනි. ධර්මය අධර්මය කරන්න ඕන අවස්ථාවලුත් තියෙනවා. මම ඒකට හොඳ උදාහරණයක් කියන්නම් පින්වතුනි. මගේ පන්සලේ තිබුණ ලාස්සන තැඹිලි ගහක්. ඒ තැඹිලි ගහේ ලාස්සන තැඹිලි වළලක් තිබුණ පින්වතුනි. දවසක් මම හවස පන්සල් වටේ ඇවිදිනකොට පින්වතුනි ඔය තැඹිලි ගහට කොල්ලෙක් නැගලා තැඹිලි වළල්ල අල්ලගෙන තැඹිලි වළල්ල අත ගහනවා. මම ගහ ළඟට ගිහිල්ලා ධර්මෙන් කතා කරා පින්වතුනි. ඒ ළමයා ගහෙන් බහින්ද බැස්සද පින්වතුනි? නෑ බැස්සේ නෑ පින්වතුනි. මං තවත් සැරයක් කතා කරා. ඒ ළමයා ගහෙන් බහින්ද බැස්සද? නෑ පින්වතුනි. මට තිකා කේන්ති කියා මම කතා කරා. ඒ කොල්ලා ගහෙන් බැහැපා බැස්සද? නෑ පින්වතුනි. මගේ ඉවසීමය වාගියා පින්වතුනි. අන්න ධර්මය අධර්මය කළා. මම කෙලින්ම කිව්වා ඒ කොල්ලා ගහෙන් බැහැපා නැත්තං උඹේ අම්මට රුකෝනවා කියලා. ගැස්සද පින්වතුනි? කිව්ව විතරයි බැස්ස. මම ධර්මය අධර්මය කරේ නැත්තම් පින්වතුනි ඌ තාමත් තැඹිලි ගහේ වල් අතර ගයින්නා. අනේකයි පින්වතුනි ධර්මය අධර්මය කිරීමෙන් තියෙන වාසිය. ආපුහානි ඔබ බණ අහනවද නැත්තම් සාරමාත්‍ය අත දාගෙන නවගුණ වෙන ගණන් කරනවද? නැහැ මට අර බඩුවට කකුලක තෙන්න ඉතින් මේ කිව්වට පොඩි ස්නේහ නිකන්දියා. ඔය චූන් එකට මමත් කැමති. ඒකට මම දැනවදින්නේ නෑ. අපි ආගමික නායකයෝ කියලා කියනවනේ. මම ඒකත් උඹලට කියන්න. උදාන්ත උදාන්ත මිරිකාය. ඒ කිව්වේ පින්වතුනි මිරිකාන මිරිකාන තමයි ආලේ රස දැනෙන්න කියලා. මිරිකාන මිරිකාන ආලේ රස දැනෙනවා. අන්න බලන්න පින්වතුනි මිරිකුවාම මිරිකුවාම තමයි ආලේ පිළිබඳව රසේ දැනෙන්නේ. ඉතින් අප්පුහාමි කොච්චුන් එකට මම බැනවා දින්නේ නෑ. බීජ තියෙන්නේ හුජ කරන්න පින්වතුනි. රැජි වෙන්ට නෙවි. කිසිම දියකට ලැජ්ජ වෙන්ට එපා පින්වතුනි. කරන්ට ඕන දේ අපි කරන්ට ඕනි. නොකළ යුතු දේ නොකරන්ට. අනේකයි පින්වතුනි කරා බණවල තේරුම. තවත් අපේ නායකයෝ කියනවන පින්වතුනි පින් කරන්න පින් කරන්න දෙව්ලොව යන්ට පුළුවනේ කියලා. බලමු අපි දෙව්ලොව යන්නේ කොහොමද කියලා. අපි ටික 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 පින් කරලා පින්වතුනි උන් පින් එකතු කරලා දෙව්ලොව යන්නේ මගක් හදනවා. එකපාරට නෙමෙයි පින්වතුනි. ටික ටික පින් කරලා ටික ටික පින් කරලා පිළිමගක් හදනවා දිව් ලෝකෙට යන්න. උසට උසේ ඉලිමගක් හදනවා පින්වතුනි. හොඳයි අපි ඔය ඉලිමග හැදුවා කියමු. කොයි හුත්තික පුතා දෝක කෙලින් කරලා දෙන්නේ අපිට පින්වතුනි. අපි ගැහැණියක් ගැන බලමු. බුදුම්බරම් පාවම් පුෂිපා
ශ්වේත වර්ණස්ස කාකන මත්ස පාදන් ජලක් නවිසති ඥාරිකෙත්තං නවිස්සෙසි. අපහාමි උදුම්බරන් කියන්නේ මොකද? අපහාමි මම කොමනස්වාන්නේ එතබැන්නේ තන්නේ නෑ නේද? උදුම්බරන් කියන්නේ අටික අටිකදහේ මලාවයි කිව්වත් විශ්වාස කර ඒකයි පින්වතුනි උදුම්බරම් බවම් පුෂ්පන් කියන්නේ. ඇලිස් අටික ගහේ මල් එනවාද ඇලිස්? නෑ නේද? අටික ගහේ මල් එනවායි කිව්වත් විශ්වාස කරන්න. ශ්වේත වර්ණස්ස කාක ඒ කියන්නේ පින්වතුනි සුදු කාපුට ලංකාවේ ලෝකෙ ඉන්නවයි කිව්වා ඒකත් විශ්වාස කරන්න. රෝසලින් සුදු කාපුට ලංකාවේ ලෝකෙ ඉන්නවද? නේද? සුදු කාපුට ලංකාවේ ලෝකෙ ඉන්නවයි කිව්වත් විශ්වාස කරන්න. මත්පාදං ජලක් විසා අපහන් මචින්ද පාස තහන් ජලී රැඳෙනවද? ඔස්වානිනි රැඳෙනවා. එහෙම නම් අපහම ඔබ පුකුදු නැහැටියට උලි පුකේ කොච්චර පාරවල් සේතුවද? එතමයි අපහන් මචින්ද පාස තහන් ජලී රැඳෙනවද? නෑ ස්වාමීනි. නෑ නේද? නමුත් මත්සෙන්ගේ පාසටහන් ජලී රැඳෙනවා කිව්වොත් ඒකත් විශ්වාස කරන්න. දඹන මාන්තිම එක නාරිකිත්තං නවිස්සසි. නාරිකයන්ගේ ගැහෙන කිත්තං කියන්නේ සිත. මේ සියලු දේම විශ්වාස කරන්ට පින්වතුන් ඒ ගෑණියගේ සිත පමණක් විශ්වාස කරන්ට උපාලු. මොකද මොකද උතනවෙ කාසු කුසු ස්වාමීනි සීගටිස්තර මුල්දී නම් අත පාවිච්චි කරනවා. අත පාවිච්චි කිරීම වරදක් නෙවෙයි. අපි ආගමික නායකයෝ කියලා තියෙනවා අත පාවිච්චි කරන්න හොඳයි කියලා. අත පාවිච්චි කරලත් තියෙනවා. මම උදාහරණයක් කියන්න. අනිතරා කියලා භික්ෂුවක් හිටියා තින්නට. බොහෝම සිල්වත් ගුණවත් යහපත් භික්ෂුවක් අනිතරා කියන්නේ. බුරාටීම හුඟක් ප්‍රසිද්ධයි අනිතරා භික්ෂුවගේ සිල්වත්කම්. අනිතරාගේ ඥායක ස්වාමීන් වහන්සේට ඕන වුණා අනිතරා කොච්චර සිල්වත්ද කියලා බලන්න. නායක ස්වාමීන් වහන්සේ මොකද කරේ? අනිතරාට බණකයන්ට සැලැස්. බණකයන්ට සැලැස්සලා ධර්මාස්තමයේ තිරීම අද නීට වත ස්ත්‍රියක් තීර්පපීම. අනිතරා බණ කියනවා මිනිස්සු බණ අහන ගොඩාක් මිනිස්සු බණ අහන. අර නීරුවත් ස්ත්‍රිය අනිතරාගේ ඉස්රාහින් බලාගෙන ඔහුමින් කොට පින්වතුන් අනිතරා භික්ෂුව තමාගේ අත අඳුන කඩේ යටින් දමාගෙන මොකද්ද වෙනස් ක්‍රියාවක් යොදවන අත සෙමින් සෙමින් හොලවන. නායක ස්වාමීන් වහන්සේ දොරක් අසින් බලාගෙන හිටිය පින්වත උනාස් දැක්ක අනිතරාගෙන ක්‍රියාව දැකලැව්වා. අතකු අන්‍යතරා ඒ කියන්නේ පින්වතුනි අන්‍යතරා අතකු. අන්‍යතරා කලබල වුණාද? නෑ පින්වත. අනිතරා මෙහෙම උත්තර දුන්නා. දේවතා අභික්කන් සායරත්්‍යයා තෙරන් මාහන්ස අධ්‍යන්තරයේ අත කෙලියේ යෙදෙනවා කිය අන බලන්න පින්වතු අත පාවිච්චි කිරීම පිළිබඳ අපි පුරාතන ආගමික නායකයෝ කියලා තියෙන දේවල් අපහනි අහනව නම් බණ අහපා. දන්නවනේ පිළියෙක කුලේ ආනමනම් හුත්තමලා තැරලා බනහන්තෝනි. අපි දානගෙ පෙරක යනවා. දානගෙ පෙරකට යනකොට අපි දානේ වළඳනවා. දානේ වළඳලා ඉවර වෙලා
අපිට රසම රස කෝපි එකක් හම්බ වෙනවා. මොකටද පින්වතුනි කෝපි? කෝපි බිව්වම ආහාරය හොඳින් තිරවනවා. දානි වලඳල, බඩ පිරෙන්න වලඳල, කාස් ලැබු වලඳල, කිරිපෑනි වලඳල, අයිස්ක්‍රීම් වලඳල, කැවිලි වලඳල, කෝලි කුප්පු වලඳල, ඔක්කොම වලඳල පින්වතුනි. බුලත් පිටකුත් වලඳල අපි කෝපි බොනවා. අපි ආපහු පන්සලට ගිහිල්ලා ආවාසයට ගිහිල්ලා සැපපෙන පින්වතුනි. අපිට හොඳ ලස්සනට නින්ද යනවා. ඇයි නින්ද යන්නේ? කෝපි නිසා අපේ ආහාරය දිරවන. පවුදා උදේ පාන්දර අපි වැසිකිළියට යනවා. තටමනවා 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 බෙත්තනේ. තටමනවා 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 බෙත්තනේ. දානගෙදර කෝපි දුන්නේ කාගේ අම්මට හොකන්නේ හිටේ නෝන වෙලාවට තමයි පින්වතුනි. අන්තිමේදී තාතමනකොට තාතමනකොට කරුංග ගෙඩි පෙටි ගෙඩියක් පුකේ චූටි මයිල් වලෝන්චිට පෑදල පෑදල ගාල වැටෙනවා පින්වතුනි. අන්න බලන්න කෝපි බීමේ ආදීන. අපි තවත් පැත්තකින් බලමු. අපි දාන ගෙතර යනවා. කියාම අපි දානෙ වලඳනවා. අපිට ගස් ලැබු හම්බේනවා වලඳන්ට. අපි ගස් ලැබු කනවා. කස්ලබු කෑවාම පින්වතුනි දාන වේල හොඳට දිරවනවා. දාන වලඳලා ගස් ලැබු වලඳලා අපි යනවා පින්වතුනි වැසිකිළියට. ඉඳ ගන්න හම්බ වෙන්නේ නෑ පින්වතුනි. මගේ අම්මෝ බස බස ඔලුව කයි පින්වතුනි. දානගේ වල් වල තාත්තේ අපහාම අන මන හුත්වලක් කරලා දැන් ඉති වැඳ ගනිල්ලා. සුළු වේලාවක් තිස්සේ වජ පිල්ලාරාමයේ කළු කිස ස්වාමීන් වහන්සේ විසින් දේශනා කරන ලද්දා වූ ධර්මස්තවනය කිරීමෙන් ලබා ගත්තා වූ පින කරුණ කොටගෙන මතුවත් පරේදී ලොට සන්දික් වේවා දික්තන් ලොට වේවා පටකුයි දික් වේවා ලබන්නා වූ ජනතුූ කුසල සම්භාර හේතු කොටගෙන ප්‍රථම කොට මහීස කමලාසනෙම් ජීආර්ය තාම්‍ර ඩිස්කු ඇවා බොනියම් මාදී උත්තමයන්නා තනුමෝදන් වේවා. දෙවනුව කරා බනාසා චිත්ත ප්‍රීතියට පත්වු තොපි සියලු දෙනාටම මුරි පසේතු මාරහතන් වහන්සේලා වැඩම කරන්නා වූ නිවම් පුරයට පැමිණේවායි සිතා චිත්ත ප්‍රීතියෙන් යුක්තව පින් අනුමෝදන් විය යුතු. ආත්මගේ සම්බන්ධයයි මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි